දැන් මීටර 102 එක මේ මේ එක ශනික වේලාවකදී අධික ශක්තියක් මේ ජනනය කර ගන්න ඕනේ. ඒකට ඇඟ පුහුණු වෙලා තියෙන්න ඕනේ. එතෙන්දී ඒක ඒරෝබික්ස් වලට වැටෙන්නේ නැහැ. හරි. තම උදාහරණ වශයෙන් කියනනම් මේ ලසුනාසවේ කියලා එකක් තියෙනවා සුදු ලුණු ප්‍රදානයි. ඒක මේ බෝතල් බේතා. ඒක ඒක ඒකට බර අඩු වෙනවා කෞෂ්‍යවරු ගුග්ගුළු. එතකොට යෝග රාජ ගුග්ගුළු. කෙසෙල් වල කැලරි වැඩි. දැන් සමහර අය ඉන්නවා රෑට බත් කන්නේ නැහැ කියනවා. කාලා කෙසෙල් කනවා. කෙසෙල් ඇවරියක් විතර කනවා. व्यायाम जाति मेतन सारवाहिनी यूट्यूब नालिका अद दिन अप साकरंट बलापुरोषण घटन ये अपसंग संबंध सुप्रद पारधि वैद्य जयंत अमर सिंह मैं वैतमी पोषण गटल पोड अतीत वैतमी मैं इक पार अति वेकूतने मट इतने व्यूत आर्थिक अति अब स्वयं पोष आर्थिक रटावा मेक व्यूत आर्थिक अति हेमोम समाज वटिनाक वैल्यूस की अने मेवा दिनगिया भौतिक देवाया देवा दुर्वा यान वाण मेघ पास मेन संभागने मे निधास पोड अहिमेना මේ අහිමිවීම තුල මේ අපේ සම්පෝෂිත ආර්ථිකයේ දැඩි පහරක් වැදුනා. ඉතින් ආගමික චින්තනයෙන් අයින් වුණා, ක්‍රීඩාවෙන්, කලාවෙන් මිනිස්සු අයින් වුණා. මෙහෙම වෙද්දී මිනිස්සු අවසානයේ මුදල් පසුපස හඹාගෙන ගිහිල්ලා මේ මිල අධික දේවල් වලට යොමු වුණා. එතකොට මේගොල්ලෝ තීරණයක් අරගත්තා වගේ තේරෙනවා අපිට මේ මිල අධික කෑම කෑවුතින් හොඳ ගුණයක් එනවා කියලා කෑම අනුභව කළා. දැන් තරබාරු බවත් ඇති වෙලා තියෙනවා. මේ පෝෂණ ගැටළු ඔබතුමා දකින්නේ කොහොමද වෛද්‍යවරයෙක් විදිහට? पोषण गटलू की अद गुडाकम बरपतल सौख्य प्रश्न पिलाती अभी इगनगन काले गुडाकाले अभी दी मंद पोषणे गुडक नम इंक मंद पोषणे तम अभी दी मट मत अब काले मंद पोषण विशेष दमा रोग अपने विशेष करना विशेष हाईलाइट करा विशेष कथा करा नम तदापीठ मंद पोषण निमे कथा करती अद अणिपत्तम अड़पुर कथा करती अतिपोषण अतिपोषण इतनी कोहमत अद परीभोजन रटाव बतुमा की वो वगे आहार परीभोजन रटाव गुडक विनस्वेलाो विविध हेतु तीयनो मुखद समाज परिवर्तने वेलाती अब नवत्न बेकम सिनग कार्य बहुत वेलाती ඒ කාර්ය බහුල ජීවන රටාවේ යෙදෙනකොට හුවක් වෙලාවට මේ ආහාර රටාව දැඩි වෙනසකට ලක් වෙලා තියෙනවා මෑත කාලේ. වෛතුමනි අපිට නිවැරදි ආහාර රටාවක් මේ තියෙන සමාජ තුළ නිවැරදි ආහාර රටාවක් හදාගන්න පුළුවන්කමක් තියෙනවද ඇත්තටම? ඔව් බැරි නෑ ඇත්තටම. බැරි නෑ අපි දැන් සෞඛ්‍ය උපදෙස් දෙනවනේ. නමුත් හුඟක්ම වෙලා තියෙන්නේ මේ मेत काले उन्न देयत्तम रबुतुमा की वो वगे मे अलुत आहार वर्ग नवतावेगी नावने क्षणिक देव अन्न ये कथानिशा तमा मे गुडाक मे एक दंडी मीसा अद गुडाक शनक नुमगैंड हेतु गुडाक आहार मे परिभोजन रटा गुडाक विनस्ंड हेतु मे तीयन वेल दंडी एक वेल दंडी मिले एत सत्य निमे तीयन मे वेल दंडी मिल तीयन वेरदी उपदेश निशा गुडाक මේ වැරදි ආහාර පරිපූර්ණ රටාවකට යොමු වෙලා තියෙනවා එකක් කාර්ය බහුල බව එකක් වැරදි උපදෙස් ඉතින් ওই දෙකම හේතු වෙලා තියෙනවා සමාජයේ දකින්න තියෙන්නේ දකින්නෙත් වස කන්නෙත් වස ඔව් ඉතින් ওই ප්‍රශ්නේ කතා කරනවා නම් ගොඩාක් සංකීර්ණ ප්‍රශ්නයක් ඕක මේ ඇත්ත වශයෙන්ම මේ දිග මාතෘකාවක් ඉතින් ඒක නිසා අපි අද එක අපි දෙයකට අපි ඒක ලඝු කරලා ගමු මේ තරබාරු බව කියන එක අපි පොඩ්ඩක් කතා කරමු ඒක කොහොමද පාලනය කරගන්නේ කියලා මම හිතන්නේ එහෙම හොඳයි කියලා වෛද්‍යමනි මේ තරබාරු බව නිර්ණය කරගන්නේ කොහොමද තරබාරු බව කියන්නේ මොකද්ද ඇත්ත වශයෙන්ම අද ඒක මයින මිම්මක් තියෙනවා අපි ඒකට කියන්නේ ශරීර ස්කන්ධ දර්ශකය කියලා මිම්මක් තියෙනවානේ BMI කියලා බොඩි මාස් ඉන්ඩෙක්ස් කියලා ඒ මිම්මෙන් තමයි අපි මේ කෙනෙක් ප්‍රශස්ත මේ වයසට සරිලන උසට සරිලන බරේ ඉන්නවද කියලා අපි බලන්නේ මේ BMI කියන අගේ बॉडी मैस इंडेक्स एक अभी कैलकुलेट करना अभी किया निरोगी पुद्गले के बॉडी मैस इंडेक्स BMI की दहाटे दशम पहाई विशिहतराय दशम पहाई अदर दिए नोने दहाटाई दशम पहाट अडूनोत् अभी किया
අඩු බරේ ඉන්නේ. අඩු බර. එතකොට 24.5ට වැඩි වුණොත් අපි කියනවා යා අදිබර. දැන් අදිබර කියන தත්ත්වය තව ටිකක් එහාට ගියහම තමයි තරබාරුව කියලා කියන්නේ. එතකොට අපි අද සමාජයේ ගොඩක් තරබාරු බව කියන එක දකිනවා. විශේෂයෙන්ම දැන් ඉස්සර අපි ඉස්කෝල ළමයිගේ දැක්කේ මන්දපෝෂණය මම කලින් කිව්වා වගේ. හැබැයි දැන් අද ඉස්කෝල ළමයිගේ තියෙන්නේ අදිබර හෝ තරබාරු. අද ওই தත්ත්වය තමයි වැඩි වෙලා තියෙන්නේ. හරි. ඒ විතර නෙමෙයි අද වැඩිහිටි population එක ගත්තත් අද වැඩිහිටියෝ ගත්තත් මේ තරබාරු බව කියන තත්වයෙන් පෙළෙනවා වෛද්‍යමනි මේ තරබාරු බවට හේතු වෙන්නේ මොකද්ද තරබාරු බවට හේතු වෙන විවිධ හේතු ගොඩක් තියෙනවා ඇත්තටම විශේෂයෙන්ම අදි ආහාර පරිභෝජන රටාව එකක් අනිත් එක වැරදි ආහාර පරිභෝජන රටාව ඊළඟ එක තමයි අද ගොඩක් අය මේ ආහාර පරිභෝජනය කරනවා නමුත් මේ ඇඟට ගන්න ප්‍රමාණයට මේ කැලරි ප්‍රමාණය දහණය වෙන්නේ අපේ ඇඟේ එකතු වෙනවා ඒ කියන්නේ අපේ ව්‍යායාම අඩු බව අපේ ශාරීරික ව්‍යායාම වල අඩු බව ඉතින් ওই හේතු ටික හේතු වෙලා තියෙනවා මේ තරබාරු කියන එකට වෛද්‍යමේ ඔබ පැවසු පරිදි මේ පාසල ශිෂ්‍යයින්ටත් මේ තරබාරු මේකට වයස් ભેදයක් තියෙනවා වයස් සීමාවල් කොහොමද මේක තිබෙන ඔව් ඒත් වශයෙන්ම දැන් අර පාසල් සිසුන් අතරේ තරබාරු බව වැඩි දැන් අපි පාසල් සිසුන් පරීක්ෂා කරන්න යනවනේ ওই සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාල වලින් ඒගොල්ලෝ මේ තියෙනවනේ මේ පාසල් සෞඛ්‍ය කියලා කොටසක් ඒකේ ඒගොල්ලෝ බලන්න ගියාම උසබර බලනවා ළමයි අද බලනකොට අපි ඔය පන්තියක් අරන් බැලුවොත් ඔගේ අදිබර ළමයි සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා ඉතින් ඊළඟ මේ නරක කාරණේ තමයි මේ අදිබරේ හෝ තරබාරු ඉන්නකොට ඊළඟ එන්න පුළුවන් දේ තමයි කොලෙස්ටරෝල් වැඩි වෙනවා ළමයි කියලා නෑ කොලෙස්ටරෝල් වැඩි වෙනවා ඊළඟ එක තමයි මේ දියවැඩියාව කියන තත්වය අපි අද ඉස්කෝල ළමින්ගේ දකිනවා දියවැඩියා රෝගී දැන් භයානක තත්ත්වයක් ડોක්ටර් මේ අනාගතේ බාරගන්නේ ළමයි ඒකෝ දියවැඩියා රෝගී තත්ත්වය දකිනවා ඊළඟ එක තමයි මේ අක්මාවේ තෙල් තැම්පත් වීම ෆැටි ලිවර් කියන එක මෙහෙදි ඇත්තටම හේතුව මොකද්ද කොහොමද හේතුව අර දැන් අම්මේ අද ඉස්සර කාලේ වගේ නෙමෙයිනේ ළමයින්ට අර ශනික ආහාර කෑම බීම ඉස්සර කාලේ වගේ නෙමෙයි මොන මොනවා ළමයි කැවෙනවා පොඩි පොඩි දේවල් දැන් ප්‍රධාන ආහාර වේලවල වලට අමතරව ගොඩාක් දේවල් තියෙනවා මේ අපිට වැඩිපුර කැලරි එන දැන් අපි හිතමු උදේ ආහාරය බණිස් ඒ වගේ දේවල් අන්න ඒක උදේ ආහාරය ගත්ත කියලා උදේහර ගත්තට පස්සේ ඊළඟ ළමයි රෝල්ස් එහෙම නැත්නම් පිටි කෑම එතකොට පාම් බණිස් වගේ දේවල් එතකොට පිටි වලින් හදන කෑම ඔය අතරට කැවෙනවා චොක්ලට් කැවෙනවා ඊට පස්සේ දවල් ආහාරය ගත්තට පස්සේ ඒත් ආයේ අතරමැද්දට වෙනත් මොන හරි දෙයක් කැවෙනවා එක්ක සීනි මිශ්‍රිත බීමක් ගන්නවා ඔය වගේ ළමයින්ට මේ අධික කැලරි තියෙන ආහාර ළමයින්ගේ වැටෙනවා ඉතින් මේක තමයි ඒක හේතුවක් ඒ කියන්නේ අපි ගන්න ආහාර අපි ඇඟේ දහනය වෙන්න එපා අපි කියන්නේ බර්න් වෙන්න ඕනේ එතකොට මේ කැලරි බර්න් වෙන එක ගන්න ප්‍රමාණයට වැඩි අඩු නම් හැමතිස්සෙම අපේ ඇඟේ තැම්පත් වෙනවා ඒක ගොඩක් වෙලාවට මේදය විදිහට තැම්පත් වෙනවා ගොඩක් වෙලාවට එතකොට තරබාරු බව ඒක හේතු වෙනවා මම පිළිකා වලටත් හේතුවක් වෙන්න පුළුවන් ડોක්ටර් නේද මේ පෙරදි ආහාර ඔව් දැන් තරබාරු බව කියන එක ඇත්ත වශයෙන්ම පිළිකා අහවල් පිළිකාව කියලා නෙමෙයි නමුත් පිළිකාවක් වුණත් ඇති වෙන්න තියෙන ඉඩකඩ වැඩි තරබාරු බව නිසා විශේෂයෙන්ම ඔව් වැඩිපුරම දකින්නේ මේ කොලෙස්ටරෝල් කියන තත්ත්වයේ වැඩිවීම එහෙම නැත්නම් දියවැඩියාගේ රෝගී තත්ත්වය එහෙම නැත්නම් අතිරුධිරේ පීඩන අනිත් එක ඔය තුනම විශේෂයෙන්ම ඕක හේතු වෙන්නේ අපි මේවා ගන්නේ බෝන ඕන රෝග ගණයට වැටෙන්නේ අත වශයෙන් බෝන ඕන රෝග තමයි මේ අවුරුදු 50න් 60න් එන්න තියෙන ඒවා ඉස්කෝලේ යන කාලෙම ළමයින්ට එනවා ඒක තමයි ගැටලුව වෛද්‍යවරුනි මේ තරබාරු බව පාලනය කරගත යුතු තත්ත්වයක් වගේ පේනවා මේක කරගත යුතු ආකාරය ක්‍රියාපිළිවෙත් ඔව් මේකට දැන් තරබාරු බව අඩු කරගන්න ක්‍රම කීපයක් තියෙනවා. ඒක සැහැන උත්සාහයකින් කරන්න ඕන එකක්. දැන් ගොඩක් අය කියන මැසිවිල්ලක් තමයි ડોක්ටර් කොච්චර කෑවෙ නැති වුණත් බර අඩු වෙන්නේ නැහැ කියලා. එහෙම නොකා හිටියම මේක වෙනවද? නැහැ එහෙම වෙන්නේ නැහැ. ඒක තමයි කියන්නේ. මේක හරි ක්‍රමවේදයට කරන්න ඕනේ. මේකට මේ මානසික ආතතියත් බලපානවා ડોක්ටර්. ඔව් මානසික ආතතිය ගොඩාක් රෝග වලට ගොඩක් බොන රෝග වලට හේතු වෙනවා මානසික ආතතිය. විශේෂයෙන්ම තරබාරු බව දැන් අඩු කරගන්න නම් අපි ප්‍රධාන කොටස් තුනක් තියෙනවා එකක් තමයි ආහාර පාලනය එක එක ආහාර පාලනය ඊළඟට කියන්නේ ව්‍යායාම ඊළඟට තුන්වෙනි අපි කොටසට දාන්න පුළුවන් යම් යම් ඖෂධ වර්ග ඒක වැටෙන්නේ පහළට ඉස්සෙල්ලාම එන්නේ ආහාර පාලනය එතකොට ආහාර පාලනය කියලා කිව්වහම අපි ඇඟට ගොඩක් කැලරි ශක්තිය එන ආහාර
ගොඩක් මං කෙටියෙන් අපිට තේරෙන විදිහට කියනවා නම් දැන් අපිට ඔය කැලරි ගණන් වලින් කිව්වට දිනකට තේරෙන්නේ නැහැ. අච්චර කැලරි ප්‍රමාණයක් මෙච්චර කැලරි ප්‍රමාණයක් කියලා තේරෙන්නේ නැහැ. අපි මේ තේරෙන විදිහට කියන්න එපා. දැන් ජනතාවට දෙයක් දෙනකොට සාමාන්‍ය සරල භාෂාවෙන් අපි දන්න විද්‍යාවෙන් කිව්වට සමහරවිට තේරෙන්නේ නැහැ. මේක කෙටියෙන් කියනවා නම් බර අඩු කරගන්න ක්‍රමය ආහාර රටාවනේ මම ඉස්සෙල්ලාම කිව්වේ අංක 1. එතකොට ඒකෙදි ප්‍රධාන එක තමයි තෙල් කෑම අඩු කරන්න ඕනේ. පිටි කෑම අඩු කරන්න ඕනේ. තෙල් කෑම පිටි කෑම එක සුගර් සීනි සහිත ආහාර අඩු කරන්න. ওই තුන තමයි පාලනය කරන්න ඕනේ. ඇත්ත වශයෙන්ම අපි මහත් වෙන්නේ කාබෝහයිඩ්‍රේට්ස් එහෙම නැත්නම් ලිපිඩ්ස් මේ දවලින් තමයි අපි මහත් වෙන්නේ. ප්‍රෝටීන් ගත්තට මහත් වෙන්නේ නැහැ. මේක හරි සරලයි. දැන් කෑ අපි එකින් එක කෑම ගැන කියන්න ඕනෙත් නෑ. කෑමක් ගත්තාම අපි බලන්න ඕනේ මේක තෙල්ද මේක පිටිද මේක සීනිද. වට තේ නැත්නම් එකකින් එක පොතල් ලියන්න පුළුවන් මේ ආවල් කෑම ආවුනේ එහෙම අවශ්‍ය වෙන්නේ ඕනම කෙනෙකුට පුළුවන් කෑමක් අත රෝල්ස් අතර ගත්තොත් මේක තෙල් පාන් ගත්තොත් පිටි හරිද එතකොට අපි හිතමුකෝ දුණු පළතුරු අඹ ගත්තා කියලා අඹ ගත්තොත් මේක සීනි අනේ හරි ලේසි තෙල් පිටි සීනි ඒක තමයි පාලනය කරන්න ඕනේ මේක පාලනය කරගන්න යන්නේ නොකා ඉන්න නෙමෙයි නෑ නොකා ඉන්න නොකා හිටියට වෙන්නේ හරි මේක කෑම හරි විදියට පාලනය කරලා කෑම ගන්න ඒක තමයි කතාව එතකොට මම තව දැන් තවත් විස්තර ඇතුව මේක මම ඩයට් ප්ලෑන් එකක් බොහොම සරලව කියනවනම් අපි ගමු කෙනෙකුට දැන් කවුරු හරි අහන්න පුළුවන් ડોක්ටර් මට වෙලේසින් කියන්නකෝ මේ බර අඩු කරගන්න ක්‍රමය අපි ගමුකෝ දැන් ආහාර වේල් ටික ප්‍රදාන දැන් මම කියනවා උදේ ආහාර වේ උදේ නැගිට්ටාම මේ බර අඩු ගන්න සරල ක්‍රමය හරිද උදේට කැඳ වීදුරු එකයි හැබැයි වීදුරු ගහ ලොකුම වීදුරුවක් නෙමෙයි පොඩිම වීදුරුවක් නෙමෙයි මධ්‍යස්ත වීදුරුව කැඳ වීදුරු එකයි මේ කැඳ මොනවද බොහෝ දුරට රතු කැකුළු හාල් නම් හොඳයි කුරුට්ට තියෙන එතකොට කැඳ වීදුරු එකයි එහෙම නැත්නම් දේශීය සහල් තියෙනවනේ දේශීය සහල් හීනටි හාල් එතකොට ඔය කුරුළු තුඩ වගේ දැන් අද දේශීය සහල් තියෙනවා එතකොට ඒවත් හොඳයි අත්ත වශයෙන්ම ඒවයිනුත් තරබාරු බව අඩු කරනවා එතකොට කැඳ වීදුරු එකයි එච්චරයි උදේට එහෙම නැත්තම් කොළ කැඳ වීදුරුවක් බොන්නත් පුළුවන් ඒකට ඖෂධීය ගුණයකුත් තියෙනවා කොළ කැඳ එතකොට කොළවල කැලරි ප්‍රමාණය අඩුයි එතකොට විටමින්ස් තියෙනවා හරි ඊළඟට අපි දවල් කෑම දවල් කෑම ගන්නකොට අපි විශේෂයෙන්ම කියන්නේ බත් ප්‍රමාණය අඬු කෝප්ප එකක් හෝ දෙකක් අඬු කෝප්ප පිරිමි ගහන ඕන කෙනෙකුට ඕන කෙනෙකුට දෙක ඊට පස්සේ ඒකට එකතු කරගන්න පුළුවන් එළවලු පලා වර්ග බිත්තර මාළු ඔය ටික එකතු කරගන්න පුළුවන් අඩු වැඩි වශයෙන් එතකොට ප්‍රෝටීන් වලින් කොයි වෙලේවත් මහත් වෙන්නේ නැහැ ප්‍රෝටීන් කියන්නේ ඇඟේ බිල්ඩ් අප් වෙනවා විතරයි ඇඟේ හැදෙනවා විතරයි මහත් වීමක් තැම්පත් වීමක් වෙන්නේ එතකොට අපි හැමදෙස්සෙම දැන් ඇඟ මහත් වෙන ආහාර ගත්තාම අපිට මත උදාහරණ වශයෙන් කියන්න පුළුවන් අලබතල එතකොට කොස් ඒ වගේ කො හරිද ඒ වගේ දේවල් තියෙන්නේ දැන් පිටි සහිත ගොඩක් ඒවා පොඩ්ඩක් සීමා කරන්න ඕනේ ඒ යම් සුළු ප්‍රමාණයකින් ගත්තට ප්‍රශ්නයක් නැහැ නමුත් ප්‍රධාන වශයෙන්ම දැන් මම ආයෙත් කියනවා දවල්ට කෑම බත් අඬු කෝප් එකක් හෝ දෙකක් එළවලු විශේෂයෙන් පලා වර්ග එතකොට මාළු බිත්තර මස් වර්ග අපි වැඩියම කියන්නේ නැහැ මොකද සමහර මස් වර්ග නිසා නොයෙකුත් ප්‍රශ්න තියෙන නිසා දැන් අපි කියන්නේ මාළු හොඳයි කියලා මස් වර්ග ලිමිට් කරලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් පාලනයක් ඇතුව ගන්න පුළුවන් නමුත් ඒත් නෝ අද ඒවැය තියෙන ප්‍රශ්න බලපුවාම මස් වර්ග අඩුවෙන්ම කන තරමට හොඳයි මාළු හොඳයි හොඳ ප්‍රෝටීන් ප්‍රභවයක් විදිහට ඊට පස්සේ රාත්‍රී කෑම රාත්‍රී කෑම ගත්තාම විශේෂයෙන්ම ආයෙත් එනවා කැඳ වීදුරු එකක් හෝ සුප් වීදුරු එකක් සුප් එකක් ආයෙත් ඔන්න ඕක තමයි ඩයට් ප්ලෑන් එක එතකොට දැන් අපි ප්‍රධාන වේල් දෙකක් අතරට අපි හිතමු උදේ කෑමයි දවල් වේලයි අතරට ගොඩක් වෙලාවට මොන හරි කැවෙනවනේ. ඔව්. ඔන්නෝක පාලනය කරගන්න පුළුවන් නම් හොඳයි. හා. හැබැයි අමාරුයි. දැන් සමහර අය පුරුදු වෙලා ඉන්නවා ඒ වෙලාවට බිස්කට් කන්න, රෝල්ස් කන්න, බනිස් කන්න. හරිද? හා. එතකොට දැන් අපි හිතමුකෝ ඔය අතරට බඩගින්නක් කෙනවා. ඔව්. ඉස්සෙල්ලාම කරන්න පුළුවන් දේ මොකද්ද? මොකද්ද වහිතන්නේ? කෑමක් නොක බඩගින්න අඩු කරගන්න. වතුර බොනේ. ඒක තමයි. ඇත්ත වශයෙන්ම දැන් වතුර බොන එක ඒ අතරට බඩගින්න කවුද අපි වතුර පීලා බලනවා මොකද වෙන්නේ කියලා. හුඟක් වෙලාවට බඩගින්න නැතුව යනවා. ඒක මේ ගැස්ට්‍රයිටිස් එහෙම බලපාන්නේ. ඔව් දැන් සමහර අය ඉන්න එක තමයි ඊළඟ ප්‍රශ්නේ. දැන් ඩයට් කරනකොට සමහර අයට එන ගැටලුව තමයි මේ ගැස්ට්‍රයිටිස්. මේ ගැස්ට්‍රයිටිස් ප්‍රශ්නේ. නමුත් ගොඩක් වෙලාවට දැන් ඔය කියන ක්‍රමවේදයට අනුගත වුණොත් දැන් අපි තෙල් කෑම පිටි කෑම අඩු කරන්න කියන ඒවානේ ගැස්ට්‍රයිටිස් වලටත් හේතු වෙන්නේ.
එතකොට ඒ අඩු කළාම ගැස්ට්‍රයිටිස් තදින්ම තියෙනවනම් යම් මේ ඖෂධ භාවිත කරන්න වෙනවනේ. ඒ ඖෂධ භාවිත කරන්න පුළුවන් ඒ වෙලාවේදී. නමුත් අර ඩයට් එකේ අර කතාවට ගියාම ඒ ගැස්ට්‍රයිටිස් උනත් අඩු වෙනවා. ඒකයි කතාව. එතකොට මේක හරිය ලේසි. ගොඩාක් ලොකුවට ලොකු පොත් කියවන්න ලොකු මේ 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 අර කැලරි ප්‍රමාණවල මනින්න ඒව ඕන වෙන්නේ. අපේ ආර්ථිකයටත් යම් පහසුවක් වෙනවා මේ වගේ ක්‍රමවේදයක් හදලා. අනිවාර්යෙන්ම. එතකොට මේ අනික තමයි දැන් මේ වැදගත් කතාව මේ දැන් මේ ඩයට් ප්ලෑන් එකට යනවනේ. මේක කරන්නේ දවස් දෙකයි කිව්වහම. ඊළඟ තුන්වෙනි දවසේ අර ඒ දෙකටත් හරියන්න කැම කැවිලා. අපේ කටේ අමතක වීමක් තියෙනවා නේද? ඔව් අමතක වීම කියලා කියන්නේ ඒක දැන් ඉන්න බෑ දැන්. කැම අනික දැන් සමහරට කැම ගෙදරට ගේනකොට දකින්න සුවඳ එනවා. ඒකට කණ්ඩ පෙළඹෙනවා. එක කොහෙරි ගෙදරකට ගියාම ඔන්න වෙඩි ඉන්න එකට යනවා. කොහෙරි මේ කැම් බීම ජාති දැක්කහම හිතෙනවා මේ ඩැඩ් ප්ලෑන් එකේ වැඩක් නැහැ. මම දැන් මේක අදට කනවා මේක කියන. එතකොට අර ටික ඉවරයි. ඒ වගේ මේක ආත්ම විශ්වාසයෙන් කරන්න පුළුවන් වෙන්නේ ආගමික චින්තනය කරනවා හිතත් පාලනය කරගන්න ඕනේ හිත අනිවාර්යයෙන් මේ හිත පාලනය වෙන්න ඕනේ දැන් මේක තමන් නොකොලොත් මේක දීර්ඝ කාලිනව කළොත් පාලනය වෙනවා නැත්ත වශයෙන් පාලනය වෙනවා ඔව් ඒක තමයි ප්‍රධානම දේ ඊළඟට දැන් ඒ කෑමනේ දැන් අපි මම උදාහරණ තව ටිකක් කියන්නම් මේ අධික කැලරි තියෙන ආහාර ටිකක් මම මේ කියන්නම් වැදගත් ඒක කරුණු කාරණා වැදගත් දැන් අපි සමහර අය ඉන්නවා මේ දැන් සමහර පළතුරු තියෙනවා කැලරි වැඩි කෙසෙල් ගන්නකොට දැන් කෙසෙල් වල කැලරි වැඩි. දැන් සමහර අය ඉන්නවා රෑට බත් කන්නේ නැහැ කියනවා. කාලා කෙසෙල් කනවා. කෙසෙල් ඇවරියක් විතර කනවා. එතකොට බත් පිඟන් දෙකක් තුනක් කෑවා වගේ. හරි. එතකොට ඒ කැලරි ප්‍රමාණය ගොඩාක් වැඩි. එතකොට එතනත් වැරදි මතයක් තියෙනවා. එතකොට විශේෂයෙන්ම කෙසෙල් වගේ ඒවා කැලරි වැඩි. අලිගැට පේර වගේ ඒවා කැලරි වැඩි. ගොඩක් කෑවා. සමහර අය ඒක ලිමිට් එකක් නේ. එතකොට මතක තියාගන්න ඕන කාරණේ තමයි පළතුරු ගත්තා. පළතුරු වල ඉතුණාම සීනි බවට පත් වෙනවා ගොඩක් කෑවා. එතකොටත් කැලරි වැඩි. එතකොට පළතුරු ඉදිච්චා සීමා කරන්න ඕනේ. අමු පළතුරු වලට යන්න ඕනේ අමු පළතුරු. දැන් අපි තු පේර ගියන පේර කාමරංග. එතකොට වේරළු. කෙසෙලොත් බාගට ඉදුණහම වගේ නේ. නෑ කෙසෙල් ගෙඩියක් වගේ කන්න පුළුවන්. කෙසෙල් ගෙඩියකට වගේ යන්න ඊට එහා ගියොත් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හරි. ඒ වගේ. දැන් ගස් ලබු බෙලි වගේ පළතුරු කන්න පුළුවන්. ඒක කැලරි ප්‍රමාණය අඩුයි. අඩුයි. ඒ වගේ යන්න පුළුවන්. හැබැයි ඉතින් මේ මේ ගස් ලබු ගෙඩියක් කාලා හරියන්නේ නෑ. කෑල්ලයි. කෑල්ල. එහෙමයි තියෙන්නේ. ආ එහෙමයි තියෙන්නේ. එහෙමයි තියෙන්නේ. හරි. පළතුරු කියන එක ලිමිට් කරලා කන්න ඕනේ. මොකද මේ ඉදුණු සීනි බවට පත් වෙනෝනේ. ඉතින් ඒක නිසා ඔය විදිහ ඔක පිළිපදින්න ඕනේ. ඔක ආත්මේ මොන්ද ශක්තියක් තියෙනෝනේ වැඩේ කරන්න. තමන් කොච්චර කැම තිබ්බත් මේක මම පාලනය කරනවා කියන එකේ ඉන්න ඕනේ. කට පරිස්සම් කරගන්න ඕනේ. අනිවාර්යෙන් කට පරිස්සම් කරගන්න ඕනේ. නැත්තම් බෑ. මේක අපේ මේ බණිත් කියලා තියෙන එකනේ. ඔව්. තුන්දොර පාලනය කරගන්න. ඔව් මේක ඇත්තම වශයෙන්ම දැන් අපි දැන් මම ආයුර්වේද විද්‍යාවත් දන්න නිසා කියන්නේ. දැන් ඒකෙත් මේ විශේෂයෙන්ම අපි රෝගාබාධ වලට ප්‍රධාන හේතුව අපි ගන්න ආහාර විහරණ කියලා කෙලින්ම කියලා තියෙනවා. ඒකට ආහාර පාලනය තමයි ගොඩක් රෝග මේ වලින් වැළකීමේ එක මූලික සිද්ධාන්තය. සිද්ධාන්තයක් ඒක. අපි දැන් මුල හදාගන්න නැතුව අඟටම ගියාම අපි ප්‍රතිකාර හොයනවා. ඔව් ඊළඟ එක තමයි ෂණික ආහාර රටාව. දැන් මේ ෂණික දේවල්. දැන් මම වාර කියාගෙන ආවේ අර කැලරි වැඩි ආහාර. එතකොට දැන් ඒ ක්ෂණික ආහාර ගොඩක් වෙලා නූඩ්ල්ස් වගේ ඒවා. ඒවා ගොඩක් අගුණයි. ඒක පැති කීපකින් අගුණයි. රසකාරක, වර්ණකාරක මේ මේ කල් තියාගන්න දේවල්. ඒවා ගොඩක් දේවල් දාලා තියෙනවා. ඒකට ඒවා වලකින්න ඕනේ. ඉතින් ඒක ඒවා පිළිපදින්න ඕනේ. ආටිෆිෂල් කෑම වලින් වලකින්න ඕනේ. ගොඩක් වෙලා චීස්, බටර් ඒවත් කැලරි වැඩි. ඒවා අඩු කරන්න ඕනේ. ඒ වගේ දේවල් වලින් වැළකීලා අර මං කියපු ඩයට් ප්ලෑන් එක අනුගමනය කරන්න ඕනේ කෑම පාලනය. අපේ ඉස්සර මේ කෘෂි ආර්ථිකයත් එක්ක මිනිස්සු වැඩ කළා, පයින් ගියා, බයිසිකල් කළා. දැන් ඒව අඩු වෙලා තියෙනවානේ. මේ ව්‍යායාම කොහොමද මේ තරබාරු බවට අඩු කරගන්න බලපාන්නේ? ඔව් දැන් ආහාර පාලනයත් එක්කම ව්‍යායාම කියන එක අත්‍යවශ්‍යයි. අත්‍යවශ්‍යයි. මොකද ඒක මේ බර අඩු කරගැනීමේ ප්‍රධාන කතාවක්. ව්‍යායාම නිරෝගී බව පවත්වා ගැනීමේ ප්‍රධාන සාධකයක්නේ ව්‍යායාම කරනවා කියන්නේ. දැන් අත වශයෙන්ම ඉස්සර කාලේ වැඩි ඕනේ නැහැ. දැන් අවුරුදු 15කට 20කට කලින් අපි කුඩා කාලේ ගත්තත් 20ත් 30ක් විතර ගත්තත් මේ වගේ ප්‍රධාන පහසුකම් තිබුණේ නැහැ නේ. අපි ගොඩක් දුරට ඇවිද්දා. ගමන් බිමන් ගියා පයින්. දැන් එහෙම නෙමෙයි. දැන් හුඟක් අයට වාහන තියෙනවා. එතකොට මේ 3 wheelers වලින් යනවා. ඒ වගේ දැන් අද අපේ ගමන් බිමන් පහසු වෙලා තියෙනවා. නමුත් ඒ පැත්තෙන් අනිත් පැත්තෙන් අපි ශරීරයට එන ව්‍යායාම් ප්‍රමාණය අඩු වෙලා තියෙනවා කවුරුත් දන්න දෙයක්. එතකොට දැන් මෙතෙන්දී ව්‍යායාමයක් කරන්නේ කොහොමද බර අඩු කරගන්නේ? ඒක තමයි වැදගත් වෙන්නේ. දාඩි පිට වෙන්න ව්‍යායාම කරන්න ඕනේ. ඔව් දාඩි අතන වශයෙන් මෙතන මතක තියාගන්න ඕනේ මේ ව්‍යායාම જાති කීපයක් තියෙනවා. මෙතෙන්දී බර අඩු වෙන්න වැදගත් වෙන්නේ ඒරෝබික් එක්සර්සයිසස්.
කියන එක තමයි අත වශයෙන්ම වැදගත් වෙන්නේ. ඒ කියන්නේ දැන් aerobic exercises කියන්නේ ව්‍යායාමය හිමින් රිද්මය අනුකූලව ශරීරයට ලොකු වෙහෙසක් නැතුව වෙන්න ඕන එකක්. දැන් මම උදාහරණ වශයෙන් කිව්වොත් අපි හිතමු දරපලන කෙනෙක් ගන්නකෝ. දාඩිය පෙරාගෙන. අවු එයාගේ මේ වැඩේ ව්‍යායාමයක් වෙන්නේ නැහැ. එයාට ඒක සිරුරට අහිත කරයි. දැන් සමහර අය අපිට ඇවිල්ලා කියනවා ડોක්ටර් මම දවස් පුරා මහන්සි වෙනවා කියලා. ඒතකොට බලනකොට එයා කම්කරුවෙක්. අධික මහන්සියක් වෙනවා. හැබැයි එයාට ඒක ව්‍යායාමයක් වෙන්නේ නැහැ. ඒතකොට සිරුරේ ඒ कैलरी दहने कैलरी कैलरी दहने तम नमूत्ते अधिक महंसिय शरीर श्वसन क्रियावल विना शरीर अहितकर केमिकल विद्यात्मक सामर्थ्यमे एक हेतु नमूत एरोबिक्स के अभी एरोबिक एक्सरसाइजेस स्वायुश्वसन विन्े अति निर्वायुश्वसन स्वायुश्वसन अत्यवश्य शरीर निपटे जल कार्बन डाइऑक्साइड एक सिरोट अहित करने निर्वायुसनेक्ट्रिक एसिड की हेदेनो अधिक महंसी एक अहितकर इतने कोहमार एरोबिक्स दमागे उदाहरण क्या एरोबिक्स मनो अदी वेदगा हिमिंग हृदयानुकूल व्यायाम अड्डम का पै बागे वैडी हतल पाको पैक मेक सिद्धवे उदाहरण तम अविदीक हर अविदीक इकमन अरे दोनों आवागी हर अरे अभी हाई इंगे अभी दिन एक हेमन ऐसा ट्रेडमिल ने का अभी देंगे अरे पादीना मशीन ने का दिए ने पादीने का नहीं में अरे पार्टी उड़ दो ने का ट्रेडमिल मशीन ने का अन्य मशीन ने का बिना ने हाथली स्पार्क पैक की तरह ट्रेडमिल ले आप पाव चिकने का हेमन ऐसा अरे वो भी ट्रैक मशीन ने आप कोगे ये मशीन ने का पादी अधिक महंसिय निमे मे तीन आगे पुड़वंतर दाड़ी पीट वीमा निमेंट एंगट तेहेटक अतें एक तेहेटा मे तीन तेहेटक मे तीन रुद्रना विस्तार लेगा मुद्दे वेवेला हितर कैमिकल शुद्ध वेला कैलरी दहने वीम वेम एरोबिक्स एरोबिक्स प्रधान कुट मंगी जाति तुन हर इतम वेदगा ලකුවර මහන්සි වෙන්න ඕනේ දැන් අපි වේට් ලිෆ්ටිං බර උස්සනවා කියලා ගන්නකො ඒක වැටෙන්නේ නැහැ මේ ඒරෝබික්ස් වලට හා හා ඒක වැටෙන්නේ නැහැ මීටර 100 දුවන එක ඒක වැටෙන්නේ නැහැ ඒවා ඒවා වෙන ක්‍රියාවලියක් හරි දැන් මීටර 100 දුවන එක මේ මේ එක ක්ෂණික වේලාවකදී අධික ශක්තියක් මේ ජනනය කර ගන්න ඕනේ ඒකට ඇඟ පුහුණු වෙලා තියෙන්න ඕනේ එතෙන්දී ඒක ඒරෝබික්ස් වලට වැටෙන්නේ නැහැ හරි දැන් මීටර 100 දුවන කෙනාට මේ මැරතන් දුවන්න බෑ अंत देख अक् अन्नी वाई मेक व्यायाम की सब्जेक्ट इतना मे तीन अपने सामान्यना मंकी पुटी ओके मे हेब मतगति आगे अद दवसर लगे मेक दिखटे आंकड़े बड़ी अरे डयट प्लाक मेक व्यायाम दिखटे आंकड़े अनेक हेमदाम इकम विलावट विनोना इकम विलावे हवस पाट की समार इन उन्न हवस कर इलांट आय उदे कर आय दबाल कर हेम हरियाण एंगट हृदम मेका अभी मे अभी एंग यानी हृदम मेहगटे यानी हृदयानुकूल मे तम अभी एंग वेडगर इतकोट अभी मे व्यायाम दिन्नो हृदम मेहगट इतकोट तम मे कैलरी दहने वेला अभी प्रतिफल अभी पे इतना व्यायाम इता वेदगा इतम वेदगर मेक नौकर बे योग गत्ताम योग हो भावना क्रम गम को मे वही मे लिड हो दरा हो मे मे हिमनेता बराड़क रो उदेव लुकूट कर बेहदी फटल नम संहारे अधिक रुद्रेट यम उदेन नमूते बने मेवम कर रोग उल्टे आध्यात्मिक दीवन दीन विना क्रम नम तपी मेक मे अपे तीन शारीरिक लिड होंदागंड बेम वेन्े समहार एवं कर बल मेक हर अन्े कथा आहार पालने व्यायाम मे क्रम दीट अम्म तरह क्रम इलाकट तीन औषध मैम औषध तीन बराड़कर औषध निर्माण कर लीन मे औषध निर्माण कर लीनने को बड़गिनी अड़ेमेता मे शरीर कहार तीन तेल एंकट उरागनी अड़करा ये अम्मा औषध हदला तीन इक बटीर औषध
නමුත් ඒබෑ ප්‍රතිඵල අඩුයි. දැන් අපිව භාවිතා කරන සමහර වෙලාවට. නමුත් ප්‍රතිඵල අඩුයි. හැබැයි දේශීය වෛද්‍ය ක්‍රමයේ තියෙනවා යම් යම් ඖෂධ. ඒ මොනවා? ඔය දැන් ඒක මම වෛද්‍ය ක්‍රම දෙකම කරන නිසා ඔව් ඒකේ තියෙනවා ගොඩක් දේවල් තියෙනවා. ඒත් වශයෙන්ම තියෙනවා ගුගුල් කියලා ඖෂධයක්. ගුගුල් කියන්නේ ඒ ඖෂධයෙන් ඇගේ බර අඩු කරනවා. දැන් කවුරුත් දන්නවා මේ අපේ තියෙන කුඩුබඩු තියෙන්නේ. ඔව්. ඒ කුඩුබඩු ගොඩක් දේවල් වලින් බර අඩු කරනවා. විශේෂයෙන්ම සුදු ලුණු ගත්තාම ගොඩක්ම බර අඩු කරන එකක් තමයි සුදු ලුණු කියන්නේ. ඇගේ තියෙන කැලරි බර්න් කරන එකක්. ඒ කියන්නේ අමුයෙන් කන්නද ඌජලා කියන්නේ. නෑ නෑ නෑ. ඒකට වෙනම තියෙනවා මේ පාවිච්චි කරන ඖෂධ හදලා තියෙනවා. දේශීය වෛද්‍ය ක්‍රමයේ තියෙනවා. බර අඩු වෙන. ගුගුල් වලින් හදපු ඖෂධ තියෙනවා. සුදු ලුණුෙන් හදපු ඖෂධ තමයි උදාහරණ වශයෙන් කියනවා. මේ ලසුනාසවේ කියලා එකක් තියෙනවා. සුදු ලුණු ප්‍රදානයි. ඒක මේ බෝතල් බේතා. ඒක ඒක ඒකට බර අඩු වෙනවා. කෞෂ්‍යවරු ගුගුලු. එතකොට යෝග රාජ ගුගුලු. චන්ද ප්‍රභාවටි. එතකොට පංචදික්ද ගුගුලු වටි. ඒ වගේ ඖෂධ ගොඩාක් තියෙනවා. මේ දේශීය වෛද්‍ය ක්‍රමය අපි භාවිතා කරනවා. හැබැයි ඒවා යම් ප්‍රතිඵලයක් තියෙනවා. මේ ඒක ඒ ශරීරයට අහිත කරත් නැහැ. නෑ අහිත කර නෑ. පැහැදිලිවම දැන් අහිත කර භාවය මම දැකලාම නෑ. මම වෛද්‍ය ක්‍රම දෙකම පාවිච්චි කරන නිසා මම පාවිච්චි කරන සමහර අයට ගොඩක්ම මට හිතෙන්නේ ඖෂධ කියන ඒවායේදී බටහිර ඖෂධ වලට වැඩිය ඒවේ ඖෂධ වල යම් ගුණය වැඩි. ඒක මගේ අත්දැකීමෙන් කියන එකක්. තව තියෙනවා මේධහර කියන්නේ ඇඟේ තෙල් අඩු කරන්න. මේධහර කවාතේ මේධහර වටි වගේ නම් තියෙනවා. ඉතින් ඒවා කම්බයින් කරලා සම්බන්ධ කරලා දුන්නාම අර කලින් ආහාර පාලනය එතකොට ව්‍යායාම සහ ඔය කියපු ඖෂධ ගොඩක් දුර සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන්. මේක ඉතින් කැපවීමෙන් කරන්න ඕනේ. නැත්තම් බෑ. ඔව්. වෛද්‍යතුමනි තරබාරුව ඇති කරන රෝග තියෙනවද? පැහැදිලිවම තියෙනවා. දැන් තරබාරුව ඇති කරන යම් රෝගයක් තියෙනවා. ඒක අහපු එක හොඳයි. දැන් අපි තයිරොයිඩ් ප්‍රශ්න. තයිරොයිඩ් ග්‍රන්ථියේ ප්‍රශ්න විශේෂයෙන්ම තයිරොයිඩ් ග්‍රන්ථිය මේ බෙල්ලාස්තිකෝ තියෙන ග්‍රන්ථියක් තියෙනවා. එතකොට ඒකේ ක්‍රියාකාරීත්වය අඩුම් තමයි හයිපෝතයිරොයිඩිසම් කියලා. ඒකෙදි මේ තරබාරු බව එනවා. මේක පුරවලා දානවා. කොලෙස්ටරෝල් වැඩි වුණාම ඇඟ පුරවලා දාලා තරබාරු බව එන්න පුළුවන්. ඒ වගේ තවත් අන්තරාසර්ග පද්ධතිය ආශ්‍රිත රෝග තියෙනවා. ඒ රෝගවලදී තරබාරු බව එන්න පුළුවන්. අනික ආරයටත් එන්න පුළුවන්. දැන් දෙමෝපිය ගොඩක් තරබාරු නම් ජාන මේ වශයෙන් එතකොටත් තියෙනවා. එතකොටත් ඉතින් ඒ වගේ සංකීර්ණ. එතකොට ඒවා මේ අර කියපු ක්‍රමවේද අනුගමනය කරලා බර අඩු වෙන්නත් පුළුවන්. එතකොට රෝගවලට බේත් කරන්න ඕනේ. එහෙමත් තියෙනවා. වෛද්‍යතුමනි අපි අද දවසේ ගොඩක් සාරවත් කරුණ සාකච්ඡා කළා. සාරවාහිනී ප්‍රේක්ෂකයින්ට මේ කරුණු ගොඩක් තමන්ගේ දීපයට සාර්ථක කරගන්න උපකාරී වෙනවා කියලා අපි විශ්වාස කරනවා. තවත් වැඩසටහනකින් අපි නැවත හමු වෛද්‍යතුමනි. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.